රාත්‍රී අහස දිහා බලන්න. අලංකාරවත් වලලු පද්ධතියක් දරාගෙන විරාජමානව වැජබෙන සෙනසුරු ග්‍රහයා සිටිනවාද බලන්න. මේ නම් ඇත්තෙන්ම මහා පුදු මේකි. සෙනසුරු ග්‍රහයා පෙනුනොද වලලු පද්ධතිය නම් දකින්නට නැහැ. ඔව් ඔබට ඇසුනා නෙවෙරදී. සියවස් ගණනාවක් දැකගත හැකි වූ සෙනසුරු වලලු මාස කිහිපයකින් සම්පූර්ණයෙන්ම අතුරුදහන් වීමට නියමිතයි. නාසා ආයතනය පවසා සිටින්නේ අපි සෞරග්‍රහ මණ්ඩලයේ විශාලතම වෙනසක් දකින්නට යන බවයි. මේ ඔබේ ජීවිත කාලයේ පුරාවටම මතක තබා ගන්නා අපූර්ව ආකාශ සංසිද්ධියකි. මේ සුන්දර වලලු අතුරුදහන් වන්නේ ඇයි? සෙනසුරු ග්‍රහයාගේ අනාගතයට මෙයින් වන බලපෑම කුමක්ද? සෙනසුරුගේ වලලු අතුරුදහන් වීමේ අභිරහස ගවේෂණය කරන්නට එක්වෙන්න අපිත් සමග. ලාංකික ඔබට මේ නරඹන්න පුළුවන් ආකාරයත් අපි මේ වීඩියෝවේ අවසානයේදී කතා කරනවා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතුනොත් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නට අමතක කරන්නට එපා. ඒ වගේම කුඩා සීනුවේ බුවත් අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔබට දැනගන්නටත් පුළුවන්. මේ සුවිශේෂී සිදුවීම ගැන කතා කිරීමට ප්‍රථම අපි සෙනසුරුගේ වලලු යනු කුමක්දැයි තීරුම් ගත යුතුයි. මේවා හුදෙක් සෙනසුරු සරසන ලක්ෂණයන් පමණක් නොවෙයි. ඒවා සෑදී ඇත්තේ ගැනිය නොහැකි අයිස් අංශු, පාෂාණ සුන්බුන් සහ අභ්‍යවකාශ දුහුවිලි වලින්. මේ අංශු සමහරක් වැලිකැට තරම් කුඩායි. තවත් ඒවා ගෙවල් තරම් විශාලයි. සෙනසුරුගේ වලලු පද්ධතිය කොටස් කිහිපයකට බෙදී තිබෙනවා. ප්‍රසිද්ධ ABC සහ C වලලු මෙන්ම අඳුරු DEF සහ G වලලුත් තිබෙනවා. මේ වලලු අතර හිඩැස් උදාහරණයක් ලෙස කැසීනි බෙදුම ඇතිවන්නේ සෙනසුරුගේ චන්ද්‍රයින් නිසයි. ඔබ දන්නවද මෙම චන්ද්‍රයින් සෙනසුරුගේ වලලු ව්‍යුහය පවත්වාගෙන යාමේ වැදගත් කාර්යභාරයක් ඉටු කරනවා. මෙතනදී තවත් පුදුම සහගත කරුණක් තිබෙනවා. මේ වලලු සෑදුනේ කෙසේදැයි තාරකා විද්‍යාඥයෝ තවමත් වාද විවාද කරනවා. සමහරු සිතන්නේ ඒවා සෙනසුරුගේ දෙවන්ත ගුරුත්වාකර්ෂණයට හසු වී විනාශ වූ චන්ද්‍රයෙකු හෝ ධූමකේතුවක අවශේෂ විය හැකි බවයි. තවත් අය සිතන්නේ ඒවා වසර බිලියන 4කට පෙර ග්‍රහලෝකයේ සෑදෙන කාලයේ ඉතිරි වූ කොටස් බවයි. අපි නිශ්චිතම සම්භවය නොදැන සිටියද මේ වලලු ග්‍රහලෝකයේ සහ ඒ වටා ඇති පරිසර පද්ධති පිළිබඳ අද්විතීය අවබෝධයක් අපට ලබා දෙනවා. සෙනසුරු සතුව ඇති 176ක් පමණ චන්ද්‍රයින් සෙනසුරුගේ කතාවේ වැදගත්ම සාමාජිකයින්. හුන් ගුරුත්වාකර්ෂණ බලය මගින් වලලුවල ව්‍යුහය හැඩගස්සනවා. පැන්ඩෝරා සහ ප්‍රොමීතියස් වැනි ෂෙපර්ඩ් චන්ද්‍රයන් විසින් වලලුවල අංශු පෙළගස්සනවා. ඒ වගේ මේවා අභ්‍යවකාශයට විසිරී යාම වලක්වාලනවා. වලලු තාවකාලිකව නොපෙනෙන කාලයේදී තාරකා විද්‍යාඥයෝ මේ චන්ද්‍රයින් වඩා විස්තරාත්මකව අධ්‍යයනය කිරීමට උනන්දු වෙනවා. වලලු නොපෙනෙන විට මේ අන්තර්ක්‍රියා වඩා පැහැදිලිව දැකිය හැකිවන නිසා මෙය ඉතාමත්ම වැදගත් වෙනවා. හොඳයි, දැන් අපි ප්‍රධාන ප්‍රශ්නයට යමු. සෙනසුරුගේ වලලු අතුරුදහන් වන්නේ ඇයි? ඇත්ත වශයෙන්ම සෙනසුරුගේ වලලු වචනේ පරිසමාප්ත අර්ථයෙන්ම අතුරුදහන් වන්නේ නැහැ. ඒවා 2025 වසරේ සිට මාස කිහිපයක් පෘථුවේ සමග එකම රේඛාවකට පැමිණෙනවා. මේ සිදුවන විට සෙනසුරුගේ වලලු දුරේක්ෂ තුලින් සිහින් රේඛාවක් ලෙස තමයි දැర్శණය වන්නේ. හරියට කඩදාසියක් තරම් ඝන කමින්. ඉතින් එවිට ඒවා වැඩි දියුණු දුරේක්ෂවලට පවා දැක ගැනීම ඉතා අපහසුයි. විද්‍යාඥයින් පවසන පරිදි එවිටෙහි ඝනකම මීටර් 10ක් හෝ 20ක් පමණයි. මේ වසර 15කට පමණ වරක් සිදුවෙන සංසිද්ධියක්. එවිට සෙනසුරුගේ කක්ෂය එහි වලලු පෘථුවේ සමග එකම රේඛාවකට ගෙන එනවා. එම නිසා මෙම සංසිද්ධිය සෙනසුරුගේ වලලු තාවකාලිකව සංගවනවා. 1995 දීත් මේ සිදු වූ අතර අවසන් වරට සිදු වුණේ 2009 වර්ෂයේදී. ඉතින් හොඳින් මතක තබා ගන්න, මේ සිදුවන්නේ සෙනසුරුගේ වලලු වල ඇලය වෙනස් වීම නිසයි. සෙනසුරුගේ ලිප්සාකාර කක්ෂය නිසා පෘථුවේට සාපේක්ෂව එහි පිහිටීම වෙනස් වීම සිදු වෙනවා. එවිට අපේ දෘෂ්ටි කෝණයෙන් වලලු අතුරුදහන් වන වාසේ තමයි අපට පෙනෙන්නේ. නමුත් මෙහි එක්තරා විශේෂත්වයක් තිබෙනවා. මෙම තාවකාලික අතුරුදහන් වීම තාරකා විද්‍යාඥයින්ට අපූර්ව අවස්ථාවක් සලසනවා. එමගින් සෙනසුරුගේ චන්ද්‍රයින් හා චුම්බක ශේෂ්ත්‍රයේ වඩා විස්තරාත්මකව අධ්‍යයනය කරන්න උන්ට පුළුවන්. සෙනසුරුගේ වලලු නොපෙනෙන විට විද්‍යාඥයින්ට වෙනත් ආකර්ෂණීය ලක්ෂණ කෙරෙහි වැඩි අවධානයක් යොමු කළ හැකි. එනම් වලලු අතර හිඩැස්සෝ, ඒවායේ හැඩය පවත්වාගෙන යන ෂෙපර්ඩ් මූන් යනුවෙන් හඳුන්වන චන්ද්‍රයින් වැනි දේවල්. මේ කියන දේ හොඳින් මතක තබා ගන්න, සෙනසුරුගේ වලලු අතුරුදහන් වන්නේ පෘථුවිය සමග එක පෙළට පිහිටීම නිසාම පමණක් නොවෙයි. ඒ දෘශ්‍ය මායාවක් පමණක් වුණාට වචනේ පරිසමාප්ත අර්ථයෙන්ම ටිකෙන් ටික මේ වන විටත් සෙනසුරුගේ වලලු අතුරුදහන් වෙමින් පවතිනවා.
හිම භෞතිකව සිදුවෙන සංසිද්ධිය සිදුවන්නේ වලලු වර්ෂාව හෝ රින් රේන් යනුවෙන් හඳුන්වන ක්‍රියාවලියක් නිසායි. කාලයත් සමග සෙනසුරුගේ ගුරුත්වාකර්ෂණය සහ චුම්බක ක්ෂේත්‍රයේක්ව සෙනසුරුගේ වලලු සාදන අයිස් සහ දූවිලි අංශු සෙනසුරු දෙසට ඇදී යාමට සලස්සනවා. NASA ආයතනයේ ගණන් බැලීම අනුව මිනිත්තු 30කට වරක් ඔලිම්පික් පීනුම් තටාකයක් පුරවන තරම් ද්‍රව්‍ය ප්‍රමාණයක් වලලු වලින් නැති වී යනවා. මේ ක්‍රමික ක්‍රියාවලිය නිසා ඉදිරි වසර මිලියන 100 සිට 300 අතර කාලයකදී වලලු සම්පූර්ණයෙන්ම අතුරුදහන් වී යාමට නියමිතයි. තවද වලලු සැදුම්ලත් අංශු මතට නිරන්තරයෙන්ම උල්කා වැටීම නිසා ඒවා කුඩා කැබලි වලට බිඳී යනවා. මේ ග්‍රහලෝකයේ ගුරුත්වාකර්ෂණ බලය සමග එක්ව සෙනසුරුගේ ඉහළ වායුගෝලයේ තුලට වලලු තුල වූ ද්‍රව්‍යයන් වැටෙන්නට සලස්සනවා. වැදගත්ම කරුණක් නම් සූර්යාගෙන් පැමිණෙන පාර ජම්බූල කිරණද මෙහිදී ඉතා වැදගත් වෙනවා. මොකද ඒවා වලලු අංශු සමග අන්තර්ක්‍රියා කර සෙනසුරු වෙත ඇදී යාමේ අවස්ථාව වැඩි කරනවා. සෙනසුරුගේ වලලු සහ පෘථුවියේ පෙළගැස්ම නිසා සෙනසුරුගේ වලලු අතුරුදහන් වීම තාවකාලිකවද එයාපගේ සෞරග්‍රහ මණ්ඩලයේ කෙතරම් ගතිගද යන්න පෙන්වනවා. ශ්‍රී ලංකාවේද ඇතුළු ලෝ වටා වූ නිරීක්ෂකයින්ට සහ තාර්කා විද්‍යාඥයින්ට මේ වැදගත් සිහිකැඳවීමකි. විශ්වය මහා පුදුමාකාරයි. විටකයේ පුදුම හිතෙන සුරංගනා ලෝකයක් වගේ තැනක්. එහි නිතර නව දේවල් ඉගෙන ගැනීමට තිබෙනවා. ඉතින් වලලු තවත් මාස කිහිපයකින් අතුරුදහන් වී ගොස් ඉන් අනතුරුව තවත් මාස කිහිපයකින් නැවත පෙනෙන්නට ගන්නවා. නමුත් ඒවා කෙටි කලකට අතුරුදහන් වීම නැරඹීමට ලැබීම කෙනෙකුට ජීවිතයේදී ලැබෙන වටිනා අවස්ථාවක්. තවද මෙම සිදුවීම සෙනසුරුගේ වායුගෝලයේ චුම්බක ක්ෂේත්‍රය සහ චන්ද්‍රයින් පිළිබඳ විද්‍යාඥයින්ගේ අවබෝධය ගැඹුරු එකක් බවට පත් කරනවා. NASA ආයතනයේ කැසිනියානේ මේ වායෝධ්‍යා ගැන තොරතුරු රැසක් හෙළි කිරීමට සමත් වුණා. නමුත් වලලු නොපෙනෙන විට තවත් බොහෝ දේ සොයාගත හැකි. විශේෂයෙන්ම මේ තරුණ ශ්‍රී ලාංකික විද්‍යාඥයින්ට සහ අභ්‍යවකාශ ලෝලීන්ට ස්වර්ණමය අවස්ථාවකි. මොකද ඔවුන්ට අපගේ සෞරග්‍රහ මණ්ඩලයේ ඉතිහාසයේ අද්විතීය මොහොතක් අත්විඳිය හැකි. ඉතින් අවසානයේදීම පවසන්නට තිබෙන්නේ සෙනසුරු වලලු අතුරුදහන් වන බව පෙනුනද ඒවා ඉක්මනින්ම පූර්ණ ශෝභාවෙන් නැවත දිස්වෙන බවයි. නමුත් ඒ අතරතුර වසර 15කට වරක් පමණක් සිදුවෙන අත්විදීය අභ්‍යවකාශ සිදුවීමක් නැරඹීමට අපට අවස්ථාව ලැබෙනවා. සෙනසුරුගේ වලලු වහසින් අතුරුදහන් වූ කාලය ගැන නාගත පරම්පරාවලට කියන්නට අපට කතාවක් තිබේවි. සෙනසුරු ග්‍රහයාගේ වලලු පෘථුවිය සමග පෙළ ගැසෙන අවස්ථාවේදී සෙනසුරු ග්‍රහයාගේ වලලු අතුරුදහන් වන අවස්ථාව ශ්‍රී ලාංකිකයින්ට දුරේක්ෂයක් භාවිතයෙන් නැරඹිය හැකි. ශ්‍රී ලංකාවේදී සෙනසුරු නිරීක්ෂණය සඳහා හොඳම කාලය වියලි කාලයයි. මෙය සාමාන්‍යයෙන් දෙසැම්බර් සිට මාර්තු දක්වා පවතිනවා. ඉතින් මෙම කාලයේ අහස වඩාත් පැහැදිලි. නගරාශ්‍රිත අලෝකයෙන් නැත් වූ අඳුරු ප්‍රදේශයක සිට තමයි මේ නැරඹීමට උත්සාහ කළ යුතු වන්නේ. මධ්‍යම රාත්‍රියේදී සෙනසුරු අහසේ එහෙලින් පවතින බැවින් එය වඩාත් සුදුසුම අවස්ථාවයි. හිස්කයි සෆාරියෝ ඉස්ටෙලරියම් වැනි ඇප්ස් භාවිතා කිරීමෙන් සෙනසුරු පිහිටි ස්ථානය පහසුවෙන් සොයාගන්න ඔබට පුළුවන්. ශ්‍රී ලංකාවේ තාරකා විද්‍යාගාර හෝ තාරකා විද්‍යා සමාජයන් මෙම අපූරු ආකාශ දර්ශනය නැරඹීමට විශේෂ වැඩසටහන් පවත්වනු ඇති බව සිතන්නට පුළුවන්. ඔබ නොදැන සිටි මෙවැනි වටිනා දේවල් දැනගන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න, ඒ වගේම කුඩා සීනුවේ බෝත් අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔබට දැනගන්නටත් පුළුවන්.